ඕකේ අයිවන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදහස් සුපිරිම එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කෙලින් මාතෘකාවට බැස්සොත් අද අපි කතා කරන්න යන්නේ FM එහෙම නැත්නම් රේඩියෝ වලට තාම කැමති අයට දැන් සාමාන්‍ය මේ විදිහේ රේඩියෝ ගොඩක් වෙලාවට අපිට ගන්න ගියොත් ඒක ලොකු කොස්ට් එකක් යනවා. එහෙම නැත්නම් මේ විදිහට ප්‍රචලිතත් නැහැ. සමහර වෙලාවට ඉතින් රේඩියෝ සිග්නල්ස් එහෙමෙන් බ්‍රේක් වෙනවා. ඉතින් ඔය වගේ දේවලුත් තියෙනවා. අනිත් එක ගොඩක් වෙලාවට ඒකට ස්විච් වෙනවා. අපි ගොඩක්ම භාවිතා කරන්නේ ෆෝන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ ෆෝන් එක පාවිච්චි කරලා ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරලා සම්පූර්ණයෙන්ම ඔයාට රේඩියෝ channels වලට ඒකේ ස්ට්‍රීම් කරන රේඩියෝ channels ඔයාට අහන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේකද සම්පූර්ණයෙන්ම මේක මේ ගොඩක් මේ ඉන්ටර්නැෂනල් රේඩියෝ channels කරන්නේ නෙමෙයි කතා කරන්නේ. ලංකාවේ අපි දන්න රේඩියෝ channels වල ඒකේ ස්ට්‍රීම් වෙන එක ඔයාට පුළුවන් අහන්න ඔයාගේ ෆෝන් එකෙන්. ඉතින් මෙන්න මේක කරන්න අවශ්‍ය ඇප්ලිකේෂන් එකක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ ගොඩක් සරලයි සහ ඒ වගේම දැන් සාමාන්‍යයෙන් අපිට තියෙන දැන් FM එක ගත්තන් පස්සේ සාමාන්‍යයෙන් FM ඇප්ලිකේෂන් එකක් ෆෝන් එකේ තියෙනවා. නමුත් මේක ඊට වඩා ගොඩක් සරලයි සහ ඒ වගේම අපිට අවශ්‍ය එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ලැග් වෙන්නේ නැතුව ස්ටක් වෙන්නේ නැතුව අපිට මේක අහන්න හොඳම අවස්ථාවක් තමයි මේක. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මුලින්ම මේ ඇප්ලිකේෂන් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලා Play Store එකට යන්න වෙනවා. Play Store එකට ගියන් පස්සේ ඔයාලට සර්ච් කරන්න වෙනවා ශ්‍රී ලංකන් රේඩියෝ කියලා සර්ච් එකක් දාන්න. ශ්‍රී ලංකා රේඩියෝ කියලා සර්ච් එකක් දැම්ම පස්සේ ඔයාලට මෙන්න මේ වගේ රිසල්ට් එකක් බලාගන්න හම්බෙයි. එන්නේ ඒකෙදි මෙන්න මේක ශ්‍රී ලංකන් රේඩියෝ all radio ST කියලා තියෙන්නේ. එන්න ඒක සිලෙක්ට් කරන්න. ඉතින් මම මේක තමයි පාවිච්චි කරන්නේ මේ ඇප්ලිකේෂන් එක විදියට. මොකද මේක කලින් මම ඇප්ලිකේෂන් එකක් බැලුවා නම් ඒකත් ක්‍රෑෂ් වුණා. මගදී ක්‍රෑෂ් වුණා මේ ඇප්ලිකේෂන් එක. ඉතින් ඒකට වඩා මේක ගොඩක් හොඳයි. මේක මම පාවිච්චි කරා. හොඳ ඒ වගේ මේක රේටින් ගත්තන් පස්සෙත් ගොඩක් හොඳ රේටින්ග්ස් තියෙනවා. හොඳ රේටින් තියෙන ඇප්ලිකේෂන් එකක්. සෝ ඒක නිසා මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඕපන් කියන එක දෙන්න. ඕපන් කියන එක දුන්නාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක්ම ක්ලාසික් ඉන්ටර්ෆේස් එකක් එක්ක ගොඩක්ම සිම්පල් ඉන්ටර්ෆේස් එකකට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. එතනදී රේඩියෝ channels ගණනාවක්ම ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාවේ තියෙන රේඩියෝ channels. ඉතින් ඒ වගේම මේකේ තියෙන ගොඩක්ම විශේෂත්වය මෙතන ෆිල්ටර් එකක් තියෙනවා. මෙතන ෆිල්ටර් එකක්. මෙතන මේ ඒක ක්ලික් කරන් පස්සේ all තියෙනවා favorite සිංහල, tamil, english, buddhist channel, පිරිත්, ඉස්ලාමික් channel, hindi songs, meditation, sleep. ඔය විදිහට කැටගරීස් කරලා තියෙනවා. මේ කැටගරීස් වලින් ඔයාට ඔය බුද්දිස්ට් channels follow කරන කෙනා නම් ඔයාලට පුළුවන් ඉතින් ඒක සිලෙක්ට් කරන්න. ඉංග්‍රීසි නම්, සිංහල නම්, favorite ඒකට music වලට ඒ අදාළ channels ඔයාලට මේකෙදි භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තවත් විශේෂම සහ පට්ටම යූස්ෆුල් දේ තමයි මේ ස්ලීප් ටයිමර් කියන එක. මේ ක්ලික් කරන් පස්සේ අපිට පුළුවන් අපිට අවශ්‍ය ටයිම් එකට මේ රේඩියෝ එක ස්ටාර්ට් කරගන්න. දැන් රේඩියෝ එක අපි සිලෙක්ට් කරන් පස්සේ ඒක ප්ලේ වෙනවනේ. ප්ලේ වුණාන් පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒක මිනිත්තු ගානට අපිට පුළුවන් ඒක يعني හදන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ටයිම් එක හිතන්නකෝ ආ පැයකට මේක මේ මිනිත්තු 30කට දැම්මොත් මේක මිනිත්තු 60කට දැම්මොත් මේක පැයකින් මේ ක්ලෝස් මේ ඇප් එක ක්ලෝස් වෙලා යනවා. එතකොට දැන් ඔයා සාමාන්‍ය නිදාගෙන ඉද්දී FM එක දාලා තියෙනවා කියලා හිතන්නකෝ. ඔයා මේ ඇප්ලිකේෂන් එක ඔන් කරලා මේ විනාඩි 60 දාලා මෙතන ස්ටාර්ට් දෙනවා. එහෙම දුන්නාන් පස්සේ හරියටම රේඩියෝ එක ඔයාගේ එක ප්ලේ වෙලා ඒක පැයකින් හරියටම විනාඩි 60කින් ඇප් එක ක්ලෝස් වෙනවා. ඉතින් එතකොට ඔයාලට මේක වෙනමින් ඕෆ් කරන්න මේ ඇප්ලිකේෂන් එක විලායි ක්ලෝස් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඕකේ. ඉතින් ඒ ඔප්ෂන් එකත් මෙතන මේ ස්ලීප් ටයිමර් කියන එකෙන් බලා ගන්න අවස්ථාව තියෙනවා. හරි. දැන් මෙතන උදාහරණයක් ගත්තාන් පස්සේ මෙතන channels කීපයක් තියෙනවා. මම උදාහරණයක් විදිහට අපි එක channel එකක් play කරලා බලමු. කොහොමද මේව කරන්න කියලා. මෙතන ඒක අපිට click කරන්න පුළුවන්. එතන යටින් stream buffering loading කියලා වැටෙනවා. මම නැත්නම් ඇහෙනවා කියලා. ඉතින් මේ වෙද්දි ඒක ස්ට්‍රීම් වෙනවා. ඔයාලට බලා ගන්නලා මෙතනින් ප්ලේයින් කියලා තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේක අයින් කරන්න. අයින් කරලා ඔයාලට ඔයාගේ වැඩක් කරගන්න පුළුවන්. ඔයාලට මෙතනින් මේක ස්ටොප් කරන්න, පෝස් කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක නිසා අවශ්‍ය රේඩියෝ channel එක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන්. ඕනම එකක්. එතනදී ස්ට්‍රීම් බෆ්
ඉතින් කිසිම විදියකින් අර මේ සාමාන්‍ය මේ ලොකුම ගැටලුව තමයි අපි දැන් රේඩියෝ channel එකක් මේ follow කරද්දි ඒ කියන්නේ ඒක අපි stream කරන ඒක අපි මේ ඒක listen කරද්දි ගොඩක් වෙලාවට phone එකේ තියෙන එක තමයි අපිට earphone එක අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ අර signals catch කරන්න වගේ පොඩි scene එකක් තියෙනවා. එතනදී earphone එක අවශ්‍ය වෙනවා. සමහරක් වෙලාවට earphone එක තිබ්බ නැතත් අපිට phone එකේ එහෙම කරන්න ඕනේ. අන්න වගේ ගොඩක් ගැටලු තියෙනවා. නමුත් මේක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පොඩි network connection එකක් තිබුණා ලොකුට මේ data usage එකක් මේකේ වෙන්නෙත් නැහැ. පොඩි network connection එකක් තිබුණා කිසිම lag වීමකින් තොරව ඔයාලට මේ වැඩේ ලස්සනට කරගන්න පුළුවන්. සහ ඒ වගේම ඔයාලට මේ sleep timer through ඔයාලට පුළුවන් මේක අවශ්‍ය වෙලාවකට ඔයාලට FM එක හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ application එක ගොඩක් වැදගත් වෙයි useful වෙයි කියලා මම හිතනවා. මේකේ මොනවා හරි ගැටලු තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. මම මේ ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද මේකෙදී ගොඩක් channels තියෙනවා. ඉතින් මෙතනදී options ගොඩක් මම කියවා classic සහ simple interface එකක් තියෙන්නේ. මෙතනදී ඉතින් අපිට my list කියන එකකින් අර අපිට කැමති list හදා ගන්න පුළුවන්. අර එහෙම දේවල් තියෙනවා. මේක search කරන්නත් අවස්ථාවක් තියෙනවා. ඒ application එකේදී. ඉතින් ඔන්න වගේ සරල interface එකක් තියෙන application නෑ මේක. නමුත් ගොඩක් useful FM වලට කැමති අයට මේ phone එක හරහා කිසිම lag වීමකින් stuck වීමකින් buffering වලින් තොරව ඔයාලට සම්පූර්ණයෙන්ම stream වෙන FM radio channel එක ඔයාලට listen කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකට හමු. බලලා තියෙන රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. ඊළඟ වීඩියෝ එකකට හමු. හැමෝටම ජය වේවා.